ආයුබෝවන් කියලා පිළිගන්නවා නාඩියට. ඉතින් මේ විනාඩියේ අපි දැනගන්න යන්නේ ටොන් ගණනින් සම්පත් රැස් කරන්න උත්සාහ කරන ලෝකයේ එක ග්‍රෑම් එකකට ලැබිලා තියෙන වටිනාකම සම්බන්ධව. මේවා සමහර එකක් එක් ග්‍රෑම් එකකින් ට්‍රිලියනපතියෙක් විය හැකි තරම් අතිශයින් මිල අධිකයි. හොඳයි. එක් ග්‍රෑම් එකකට ලැබෙන වටිනාකම් අතර දහවන ස්ථානයේ තියෙන්නේ මේ ලිස්ට් එකේ තියෙන එකම කෘෂිකාර්මික ද්‍රව්‍ය. එහෙම නැත්නම් ලෝකේ මිල අධිකම කුළු බඩු වර්ගය වන කුංකුම. කුංකුම ග්‍රෑම් එකක් සාමාන්‍යයෙන් ඩොලර් 10ක් වෙනවා. රුපියල් වලින් ගත්තොත් ආසන්න වශයෙන් ග්‍රෑම් එකක් රුපියල් 3000ක්. කුංකුම කියන්නේ ක්‍රොකස් සැටිවස් මල් වල කලංකයෙන් ලබා ගන්න දෙයක්. කුංකුම රාත්තලක් නිෂ්පාදනය කිරීමට අවම වශයෙන් මල් 75,000ක් විතර අවශ්‍ය වෙනවා. මේක සලකන්නේ මුළුතැන්ගේ රත්තරන් හැටියට. බරින් ගත්තම රිදී වලට වඩා කුංකුම වටිනාකම වැඩි. පුරාණයේ කලක් මුදල් ඒකකයක් ලෙස මේක භාවිතා කරලා තියෙනවා. තද රතු පැහැති නූල් පිඟන් කෝප්ප වලට විචිත්‍රවත් වර්ණයක් සහ සුවඳක් එක් කරනවා. කවුරු හරි ඉන්නවද ලංකාවේ කුංකුම වගා කරන? කරන්න පුළුවන් නම් මේක සුපිරිම මට්ටමේ කෘෂිකාර්මික අධික ලාභයක් ගෙන දෙන ව්‍යාපාරයක් වෙනවමයි.